life in the place. එතන ජීවිතය අද මෙතන. කලනේ. මේ ඔයා UK වල මාකට් වලට ගිහින් යා. මොනවද කියන්නේ මාකට් වල තියෙන්නේ? එළවලු තියෙනවා, පළතුරු තියෙනවා, මාළු තියෙනවා. මාළු? අය නැද්ද? මේ තියෙන්නේ ස්මිත්ෆීල්ඩ් මීට් මාකට් එක. හැබැයි අද මේ කියන්න යන කතාව ස්මිත්ෆීල්ඩ් මාකට් එකේ විකුණපු මස් ගැන නෙමෙයි. මෙතන තිබිච්ච පරණ මාකට් එකත් එක්ක බැඳිච්ච කතාව හරි පුදුමයි. ඇත්තට මේක විශ්වාස කරන්නත් අමාරුයි වගේ හිතන කතාවක්. සමහර ලාවට ඔබ පිළිගන්නේ හේකුත් නැහැ. කොහොම නමුත් ඒක ඇත්ත ඉතිහාස කතාවක්. ඒක ගැන තොරතුරු ඕන තරම් අපිට හොයාගන්න පුළුවන්. මොකක්ද ඇත්තට මේ කතාව? ලන්ඩනේ එහෙම නැත්නම් යුරෝපයේ අතීතයේ තිබිච්ච මාකට් ප්ලේස් එක කියලා කියන්නේ කතා කරන්න වටින තැනක්. එතන ජීවිතයෙන් අද මෙතන අපි කතා කරන්නේ මාකට් ප්ලේස් එක ගැන. හැබැයි මම කලින් කිව්වා වගේ මාකට් ප්ලේස් එක ගැන විතරක් නෙමෙයි. මේක මිනිසුන්ගේ ජීවිතවල බොහෝ දේ සිද්ධ වෙච්ච තැනක්. නීති සම්පාදනය වෙච්ච තැනක්. නීති වලට දඬුවම් කරපු තැනක්. ඒ වගේම තව බොහෝ දේවල්. හරියට සාමාන්‍ය විදිහකට බැලුවොත් ඒක නිකන් මිනිසුන්ගේ උසාවියක් විදිහටත් හඳුන්වන්න පුළුවන්. ඒ තමයි. ඒ අතරින් එක උදාහරණයක් තමයි ස්මිත්ෆීල්ඩ් මාකට් එක. මාකට් එක කියන්නේ විනෝදය සපයපු තැනක්. තොරතුරු හුවමාරු වෙච්ච තැනක්. ඒක එන්ටර්ටේන්මන්ට්ස් වලින් පිරිච්ච තැනක්. ඒ වගේම හොරකම්, මැරකම්, ප්‍රචණ්ඩත්වයන් මේ හැම දෙයක්ම තිබුණු තැනක්. ඒ වගේම වෙළඳාම් කටයුතු සිද්ධ වෙච්ච විවිධ භාණ්ඩ විකුණපු තැනක්. දැන් ඔබට තේරෙනවා ඇති මේ යුරෝපයේ පැරණි මාකට් ප්ලේස් එක කියලා කියන්නේ කොයි විදිහේ තැනක්ද කියලා. ඒක ඒ යුගයේ මිනිස් ජීවිතවල වැදගත් තැනක්. ලංකාවේ අපිට කඩමණ්ඩිය කියලා කිව්වම මීට සමාන තත්ත්වයන් අඳුනගන්න පුළුවන්. අපේ පැරණි කඩමණ්ඩියේ මේ කියන බොහෝ දේවල් සිද්ධ වුණා. විනෝදජනක දේවල්, සොරකම්, මැරකම්, ප්‍රචණ්ඩත්වයන්, sannivedana කටයුතු, විනෝදාංශ ආදී මේ හැම දෙයක්ම අපේ කඩමණ්ඩියට යම් මට්ටමකට තිබුණා. හැබැයි මේ යුරෝපයේ මාකට් ප්ලේස් එක ඊට වඩා තරමක් වෙනස් විදියට ක්‍රියාත්මක වුණා. තවමත් අපිට පැරණි චිත්‍රපටිවල මේ මාකට් එක නැවත ප්‍රතිනිර්මාණය වෙනවා දැක ගන්න පුළුවන්. මෙහි තියෙනවා දන්නවද? වයිෆ් සේල් මාකට් එක. මොකද්ද? සීරියස්ලි? ඔව් මවට පෙන්නන්න එන්නේ. නේද? මෙහි තියෙනවා වයිෆ් සේල් මාකට් එක. වයිෆ් සෙලින් 19th century. වාට පුළුවන් වුණනම් ගිහිල්ලා වාගේ ඒ කියන්නේ කාට හරි මිනිස්සෙකුට යාගේ වයිෆ් ෆෝන් නැත්තම් වයිෆ් විකුණන්න පුළුවන් මේ මාකට් එකේ තියලා. ඇත්තටම? සීරියස්ලි? ඒ කියන්නේ ඊට පස්සේ ඔන්න කාට හරි කවුරු හරි ඉතින් වයිෆ් ගන්නවා. එහෙම නැත්තම් ඔයාලට පුළුවන් දැන් ඒ කියන්නේ තමන් දැන් ඔයාලට නෙමෙයි කියන්නේ ඔයාගේ අය කෙනෙක්නේ පිරිමින්ට මේක පුළුවන්. පිරිමියා ගිහිල්ලා වයිෆ් දැන් මං ගිහිල්ලා වයිෆ් විකුණලා වෙන වයිෆ් කෙනෙක් අරන් ගෙදර යන්නත් ආ විකුණන්න බෑ. සුදාලි විකුණනවා. ඔයා විකුණලා කොහොමද දෙයියෝ? ඔව් එහෙම වෙන්න පුළුවන්. මිනිස්සු මෙතනට ඇවිල්ලා තමන්ගේ භාර්යාව නැත්නම් බිරිඳව අලෙවි කරා. බිරිඳක් භාර්යාවක් මිලදී ගන්න කැමති වෙච්ච අය මෙතනට ඇවිල්ලා ඒ කියපු මිල ගෙවලා තමන්ට කැමති භාර්යාවක් මිලදී අරගත්තා. අරගෙන ගෙදර අරගෙන ගියා. කතාවේ නැත්නම් මේ සිදුවීමේ අපි දන්නේ එච්චරයි. නිකමට හිතන්න බස් එකේ පාරේදී නැත්නම් කෝච්චියේදී ගමනක් යනකොට ඔබට හම්බ වෙනවා කෙනෙක්ව. ඔබත් එක්ක කතා කරනවා. The 4th station Metropolitan Line train to Aldgate. The next station is Northwood Hills. කොහෙද මේ? චායට ඇඳගෙන උදෙන්ම? ඔව්. මම මේ මාකට් එකට යනවා. ඒක හොඳයි. මටත් බඩු වගේක් නම් ගන්න තියෙනවා. ඒත් අද බෑ. වෙන දවසක යනවා. හපෝ. ගෙනාපු බඩු නම් ගෙදර ගොඩ ගහලා.
මම මේ කසාදෙට ගෑණියෙක් ගන්න කියලා යන්නේ. මම ඒකයි කිව්වේ මේක ටිකක් විශ්වාස කරන්න අමාරු කතාවක් කියලා. කාන්තා අයිතිවාසිකම් ගැන, කාන්තා නිදහස ගැන, කාන්තා විමුක්තිය ගැන ඉතාම ඉහළින් කතා කරන එංගලන්තය වගේ සමාජයක් ඇතුලේ මේ වගේ සිදුවීම් අතීතයේ තිබුණයි කියලා විශ්වාස කරන එක ටිකක් අමාරුයි තමයි. හැබැයි ඒ අතීතය පිළිබඳව සාක්ෂි සටහන් තවමත් මේ ස්මිත්ෆීල්ඩ් මාකට් එකේ තියෙනවා. එන්න මම ඔබට පෙන්නන්නම් ඒ වාර්තාවලින් එකක්. මේ තියෙන්නේ 1811 අගෝස්තු 12 වෙනිදා ටයිම්ස් පුවත්පත පබ්ලිෂ් කරපු වාර්තාවක්. මේක චිත්‍ර සටහනක්. ජෝන් හොබ්ස් කියලා මිනිස්සෙක් එයාගේ බිරිඳව මෙතනට අරගෙන ඇවිල්ලා අලෙවි කරනවා. මේ මිනිස්සයා මස්සලෙන්දෙක්. එයා තමන්ගේ බිරිඳට බෙල්ලට තොණ්ඩුවක් දාලා ලණුවකින් ගැට ගහගෙන අරගෙන ඇවිල්ලා මේ වගේ බාල්කක ලීයක නැත්තං අශ්වයෝ සතුන් ගැට ගහන්න සකස් කළ තිබිච්ච තැනක අයව ගැට ගහලා අලෙවි කරනවා. මේ ඉන්නේ ගනුදෙනුකරුවෝ. බිරිඳව මිලදී ගන්න ආපු අය. මේ මැද ඉන්නේ ඔහුගේ බිරිඳ. මේ වගේ වාර්තා බොහොමයක් ලන්ඩනේ, එංගලන්තේ, ඒ වගේම යුරෝපයේ තවත් තැන්වල අපිට දැක් ගන්න පුළුවන්. මේ එක උදාහරණයක් විතරයි. මේ වාර්තාවට අනුව ඇයව මිලදී අරගෙන තියෙන තවත් ඌරුමස් වෙලෙන්දෙක්. ඔහු ඇයව මිලදී අරගෙන තියෙන්නේ ගිනි 3කට සහ ක්‍රවුන් එකකට. මොකද මේ ගිනි 3ක් සහ ක්‍රවුන් එකක් කියලා කියන්නේ? මේ කියන්නේ ඒ කාලේ පාවිච්චි වෙච්ච මුදල් ඒකක. ඒ කියන්නේ රුපියල් වලින් බැලුවොත් රුපියල් 1500ක් විතර. මේක තමයි ඒ කාලේ මේ ගනුදෙනුව සිද්ධ වෙච්ච වටිනාකම. එහෙම නැත්නම් ස්මිත්ෆීල්ඩ් මාකට් එකේ කාන්තාවන් අලෙවි වෙච්ච වටිනාකම. 1815 වාර්තා වෙන තවත් සිදුවීමකට අනුව මිනිස්සෙක් එයාගේ වයිෆ්ව නැත්නම් බිරිඳව අලෙවි කරනවා ගිනි 50කට සහ අශ්වයකට. ඒ කියන්නේ ගත්තු මිනිස්සයා ගිනි 50ක් සහ අශ්වයෙක් දෙනවා මේ ගනුදෙනුවට. බිරිඳව අලෙවි කරපු මිනිස්සයාට තමන්ගේ ගෑනිට වඩා අශ්වයෙක් වටින බව මේ ගනුදෙනුව ඔප්පු කරනවා. ඒත් අපිට වැදගත් වෙන්නේ මේ ගනුදෙනුවේ තියෙන මුදල් මේ වටිනාකම නෙමෙයි. මේ වගේ ගනුදෙනුවක් සිද්ධ වෙන්න සිදු වෙච්ච සමාජ දේශපාලන පරිසරය මොකක්ද කියන එක. මිනිස්සෙකුට ඕන නම් තමන්ගේ බිරිඳව මේ ස්මිත්ෆීල්ඩ් මාකට් එකට ගෙනල්ලා විකුණන්න පුළුවන්කම තිබුණා. ඒ වගේම තවත් කෙනෙකුට අවශ්‍ය නම් ඒ බිරිඳව එතනදී මිලදී ගන්න පුළුවන්කමක් තිබුණා. මේක තමයි ස්මිත්ෆීල්ඩ් මාකට් එකේ විතරක් නෙමෙයි, ලන්ඩනේ විතරක් නෙමෙයි, යුරෝපයේ බොහෝ තැන්වල මාකට් ප්ලේස් එකේ සිද්ධ වෙච්ච ගනුදෙනුව. මේකේ තියෙන ඉන්ට්‍රස්ටිං පොයින්ට් එක තමයි මේ ගනුදෙනුව සිද්ධ වෙන බව නීතියෙන් දන්නවා. හැබැයි ඒක නවත්තන්න කිසිම නීතිමය ක්‍රියාමාර්ගයක් ගන්නෙ නැහැ. ඒක සිද්ධ වෙන්න ඇරලා සද්දනතෝ ඉන්නවා. මේ බිරිඳ අලෙවි කිරීම සම්බන්ධ සිදුවීම් වල අන්තිම සිද්ධිය වාර්තා වෙන්නේ 1913 ලීඩ්ස් වල පොලිස් කෝට් එකේදී. මිනිස්සෙක් තමන්ගේ බිරිඳව විකුණනවා පවුමකට. තමන් එක්කම වැඩ කරපු තමන්ගේ සහාය සේවකයෙකුට. හිතන්න 1913 ඒ කියන්නේ 20 වෙනි සියවසේ මුල එංගලන්තේ උසාවිවල මාකට් ප්ලේස් වල බිරිඳ අලෙවි කිරීම පිළිබඳ සිදුවීම් වාර්තා වෙනවා. මේ මං ඇත්තටම හිතේ බොරුවක් කියලා නේ බොරු කියනවා කියලා. මේ බුෂ කෙනෙක් එයාගේ වයිෆ් ගිහලා විකුණනවා. වයිෆුත් එන සතුටින් ඉන්නවා විකුණනකොට. ඒ තී මිනිහත් එක්ක තුලේ පාවෙලා ඇත්තේ ගෑනිට. ඒ ගෑනිත් කැමති වෙන මිනිහෙක් හම්බ වෙනවලා විකුණද්දි. සීරියස්ලි මේ කාලේ ඩිවෝර්ස් එක තිබුණේ නැහැ. ඩිවෝර්ස් එක තිබුණ නැති හින්දා තමයි ඒගොල්ලෝ මේ ඩිවෝර්ස් එක වෙනුවට තිබිච්ච ඕල්ටර්නේටිව් එක තමයි වයිෆ් මාකට් එකේ විකුණන එක. කොහොම වුණත් හොයලා බලන්න තියෙන වැදගත් කාරණය තමයි ඇයි මෙහෙම කරන්න සිද්ධ වුණේ කියන එක. මේ ගැන හොයන්න නම් අපිට 14-15 සියවස්වල එංගලන්තයේ ඉතිහාසය දිහාවට හැරෙන්න සිද්ධ වෙනවා. ඇත්ත වශයෙන්ම මේ කතාවේ ප්‍රධාන චරිතය එහෙම නැත්නම්
මේ සිදුවීමට පාදක වෙච්ච ඉතිහාස කතාවේ චරිතය එංගලන්තය පාලනය කරපු 8 වෙනි හෙන්රි. 1509 ඉඳන් 1547 වෙනකන් එංගලන්තය පාලනය කරපු 8 වෙනි හෙන්රි තමයි මේ ඉතිහාස සිදුවීමේ ප්‍රධාන චරිතය. මම ඔබට ඒ ගැන කියන්නම්. අටවැනි හෙන්රි චරිතය එංගලන්ත ඉතිහාසයේ ඉතාම විශේෂ චරිතයක්. කොච්චර විශේෂද කියනවා නම් මේ අටවැනි හෙන්රි පිළිබඳව ෂේක්ස්පියර්ගේ නාට්‍යකුත් තියෙනවා. ෂේක්ස්පියර් මේ නාට්‍ය ලියන්නේ ජෝන් ෆ්ලෙචර් එක්ක එකතු වෙලා. මේ නාට්‍ය All is True කියන නමිනුත් හඳුන්වනවා. 1613 ෂේක්ස්පියර්ගේ ග්ලෝබ් රඟහල ගිනිබත් වෙන්නේ 8 වන හෙන්රි රඟ දක්වමින් තියෙන අතරතුර. ඒක වෙනම කතාවක්. අපි එක පස්සේ දවසක් කියන්න. කොමුණත් 8 වන හෙන්රි කියලා කිව්වම මතක් වුණේ ලංකාවෙත් ඔය වැඩේ බාගෙට 8 වන අයට කියනවා 8 වන හෙන්රි වගේ කියලා. මේ 8 වෙනි හෙන්රි චරිතය විශේෂ චරිතයක් වෙන නිසාම ටෙලිසීරීස්, ෆිල්ම්ස්, ස්ටේජ් ඩ්‍රාමාස්, නොවෙල්ස් මේ වගේ සාහිත්‍ය කලා නිර්මාණ බොහොමයකට 8 වෙනි හෙන්රි චරිතය පසුබිම් වෙලා තියෙනවා. හෙන්රිගේ පළවෙනි බිරිඳ ආගොන්නේ කැතරින් කියලායි හැඳින්වෙන්නේ. කැතරින්ට පිරිමි දරුවෙක් ලැබුණේ නැති නිසා හෙන්රිට ඇයක ප්‍රශ්නයක් තිබුණා. මේ අතරේ හෙන්රිට ප්‍රේම සම්බන්ධයක් තිබුණා ඈන් බොලින් එක්ක. ඒ නිසාම හෙන්රිට ඕනි වුණා කැතරින් එක්ක තිබිච්ච විවාහ සම්බන්ධය නතර කරන්න. එහෙම නැත්නම් ඩිවෝස් වෙන්න. ඒත් කැතරින් කියන්නේ ශුද්ධ වූ රෝමානු අධිරාජ්‍යා වෙච්ච 5 වෙනි චාල්ස්ගේ නැන්දා. අපි මේ කතා කරන කාලෙ වෙනකොට එංගලන්තයේ පවා තිබුණේ රෝමානු පල්ලියේ බලය. ඉතින් රෝමානු කතෝලික පල්ලියේ බලය එක්ක ඥාති සම්බන්ධයක් තිබිච්ච තමන්ගේ බිරිඳව ඩිවෝස් කරන්න හෙන්රිට පුළුවන් කමක් තිබුණේ නැහැ. හෙන්රිට මේ තීරණය ගන්න හේතු කීපයක් තිබුණා. එකක් තමයි හෙන්රිගේ ප්‍රේමය. අනිත් පැත්තෙන් එංගලන්තයේ ධනයෙන් විශාල කොටසක් රෝමානු පල්ලිය වෙනුවෙන් ඇදී ගියපු එක. හෙන්රිට ඕනි වුණා මේ මුදල් එංගලන්තය ඇතුළෙම නතර කරගන්න. ඒ නිසා හෙන්රි කලේ රෝම පල්ලියේ බලාධිකාරියෙන් අයින් වෙච්ච එක. මොකද මේ වෙලාවේ රෝම පල්ලිය ඩිවෝස් එක අනුමත කළේ නැහැ. ඒ නිසා හෙන්රි කලේ රෝමානු පල්ලියේ පාප්තුමාගේ බලාධිකාරියෙන් අයින් වෙලා චර්ච් ඔෆ් ඉංග්ලන්ඩ් එහෙම නැත්නම් ඇන්ග්ලිකන් චර්ච් එක පිහිටවපු එක. මම මේ කියන සිදුවීම මේ කියපු තරම් සරල නෑ. මේක ආගමික, දේශපාලනික සහ ආර්ථික හැලහැප්පීම් ගොඩක් එක්ක බැඳිලා තිබිච්ච සිදුවීමක්. එංගලන්ත පල්ලිය පිහිටෙව්වත් කතෝලික පල්ලිය බලය සම්පූර්ණයෙන්ම අයින් වෙලා ගියේ නෑ. හෙන්රි විවාහය කියන එක ආගමික කාරණයක් කරන්නේ නැතුව ඒක පාර්ලිමේන්තුවට සම්බන්ධ නීතිමය කාරණයක් බවට පත් කළා. හැබැයි ඩිවෝස් වීමේ අවස්ථාව තිබුණේ ධනවත් අයට විතරයි. මොකද ඒකට විශාල මුදලක් වැය කරන්න සිද්ධ වුණා. රජුරවන්ට පුළුවන් ආගම වෙනස් කරලා ඩිවෝස් වෙන්න. ධනවත් අයට පුළුවන් මුදල් වියදම් කරලා ඩිවෝස් වෙන්න. ඒ දුප්පත් මිනිස්සුන්ට එයාලට ඒ අවශ්‍යතාවය ඉෂ්ට කරගන්න විදියක් තිබුණේ නැහැ. නමුත් එයාලගේම ක්‍රමයක් ඒකට හොයාගත්තා. ඒ විදිහට තමයි ස්මිත්ෆීල්ඩ් මාකට් එකේ තමන්ගේ බිරිඳව විකුණන ක්‍රමය එහෙම නැත්නම් මේ සංස්කෘතිය කාලයක් තිස්සේ අවුරුදු 100ක් 200ක් 300ක් තිස්සේ එංගලන්තය ඇතුලේ සිද්ධ වුණේ. මොකද කියන්නේ? හොඳ වෙලාවට දැන් නෑනේ. දැන් පටන් ගමු. පිස්සු දැනේ මම ඔයාලා විකුණනවා. ඉන්ට්‍රස්ටිං නේ? ඇත්තටම. මට මේක දැක්ක ගමන් ඔයාලා මතක් වුණා. නිකමට හිතන්න අද වගේ කාලෙක මේ වගේ මාකට් එකක් තිබුණොත් මොකක් වෙයිද? මං කියන්නේ ස්වාමියාට එපා හින්දා බිරිඳව විකුණන්න විතරක් නෙමෙයි. බිරිඳට එපා නම් ස්වාමියාවත් විකුණන්න පුළුවන් විදිහේ මාකට් එකක්. හැබැයි එංගලන්ත ඉතිහාසයේ කොහෙවත් වාර්තා වෙන්නේ නැහැ ගෑනු තමන්ට එපා හින්දා තමන්ගේ ස්වාමියාව විකුණපු බවට. අනිත් එක තමයි මෙතනදී අලෙවි වුණේ ගැහණියක් විතරක් නෙමෙයි. බිරිඳක්. බිරිඳ කියන්නේත් ගැහණියකටම තමයි. හැබැයි බිරිඳක් කියලා කිව්වම එතනදී
සංස්කෘතික වශයෙන් සහ සමාජීය වශයෙන් ඇතිවෙච්ච අදහසක් තියෙනවා. එතකොට මෙතනදී සිද්ධ වෙලා තියෙන ගනුදෙනුව හුදු ගැහැණු ශරීරයක් පිළිබඳ ගනුදෙනුවක් විතරක් නෙමෙයි. ඒක සංස්කෘතික සහ සමාජීය වශයෙන් බිරිඳ කියන අදහස පිළිබඳව ඇතිවෙච්ච ගනුදෙනුවක්. ඒ කියන්නේ මේ ගනුදෙනුව හුදු ශරීරයකට විතරක් අදාළ එකක් නෙවෙයි. ඒක සංකල්පයකටත් අදාළයි. එතන ජීවිතය අද නිමා කරන්නේ මෙතනින්. තවත් දවසක තවත් තැනකින් ආයමත් හමුවෙමු.